ඔන්න එහෙනම් යාළුවනේ, මගේ channel එකෙන් ගෙන පළවෙනි vlog එක. අපි යන්නේ කෝට්ටේ රන් පාක් වෙට්ලන්ඩ් පාක් එකට තමයි අපි අද යන්නේ. ඉතින් මගේ යාළුවෝ සෙට් එකත් එක්ක මම දියතු යන ආශ්‍රිත ප්‍රදේශයෙන් දැන් යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපි ස්ථානයට ළඟා වුණා. ඇත්තටම මේක ඇතුළට ගියා, මේක ඇතුළට යන්න රුපියල් 200ක ටිකට් එකක් තමයි ගන්න තියෙන්නේ. ඇත්තටම මාරම ලස්සන තැනක්. මේ වගේ පාලමක් උඩින් තමයි යන්න තියෙන්නේ, ලී පාලමක් උඩින්. මේකේ පෙරත් දවස් වලට වතුරක් තියෙනවා. ඉතින් යාළුවෝ සෙට් එකකට යන්නත් පුළුවන්. හැබැයි ගොඩක්ම ඉන්නේ මේකේ. ගොඩක්ම අපි ගියේ ඉරිදා දවසක එදා කපල් පිරිලා හිටියා. අපි විතරයි කොල්ලෝ 4 දෙනෙක්ට හිටියේ. ඉතින් කපල් එකකට නම් මාරම නිഷ്කලංක තැනක්. ඒ වගේම යාළුවෝ සෙට් එකත් එක්කත් යන්න පුළුවන්. මේක තෙත්බිමක් කියලා තමයි කියන්නේ. මේක කොටස් දෙකක් තියෙනවලු දෙපැත්තක. ඉතින් මාරම නිഷ്කලංක තැනක්, ඇවිදලා කරලා එන්න පුළුවන්. රුපියල් 200ට පාඩුත් නෑ. මේක තියෙන්නේ කෝට්ටේ දියතු වෙන ඒ පොඩ්ඩක් එහා තියෙන්නේ. ඉතින් මේක වැඩිදුර ගෙනියන්න මම බලාපොරොත්තු වෙන්නේ නෑ මේ ව්ලොග් එක. ඉතින් මේ වගේ වීඩියෝ තව ගොඩක් මම ඉස්සරහට ට්‍රැවල් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ දිගටම ඉන්න. ඉතින් අපි ඉස්සරහට හමු වෙමු අලුත් වීඩියෝ ටිකකින්.